ආයිබෝවන් ඔයාලා හැමෝටම Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් මම මීට කලිනොත් මේ කේක් එක ඩෙකොරේට් කරන විදිය ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේදී මට රික්වෙස්ට් එකක් ආවා කේක් එක බේක් කරන තැන ඉඳන් කරන්න කියලා. ඉතින් මම කලින් කරපු ඩෝල් කේක් වීඩියෝ එකේ කේක් එක බේක් කරාට පස්සේ ඩෙකොරේට් කිරීමේ ඉඳලා තමයි කරලා තියෙන්නේ. ඉතින් ඒ ඉල්ලීම මත අද මම කේක් එක බේක් කරන තැන ඉඳන් මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එනවා. ඉතින් අද මේ මම හදලා තියෙන්නේ කිලෝ 1.5 ඩෝල් කේක් එකක්. මම මේ කේක් එක හදලා තියෙන්නේ ඩෝල් කේක් ට්‍රේ එකක් භාවිතා කරලා. ඉතින් කේක් ඩෙකොරේට් කරන්න අලුතින් සම්බන්ධ වුණ ගොඩක් දෙනාට මේ ගැන ලොකු අවබෝධයක් නැහැ. ඉතින් ඔයාලා දැන් බලන්න ඇති කිලෝ 1.5 ඩෝල් කේක් ට්‍රේ තියනවාද කියලා. කිලෝ 1.5 ඩෝල් කේක් ට්‍රේ නැහැ. ඉතින් අපිට තියෙන කේක් තැටි සම්බන්ධව තියෙන අවබෝධය භාවිතා කරලා කිලෝ 1.5ට හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට ඩෝල් කේක් ට්‍රේ එක සම්බන්ධයෙන්ොත් විශේෂ දැනුමක් ලබා දෙනවා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ විදිහට මම ඩෝල් කේක් එක ඩෙකොරේට් කරගත්තේ කියලා. කිලෝ 1.5 ඩෝල් කේක් එකට මම මේ 33 තමයි භාවිතා කරන්නේ. ඉතින් මෙතන තියෙන්නේ ඩෝල් කේක් ට්‍රේ එක. ඉතින් මේක ග්‍රෑම් 750ක් දාන්න පුළුවන් මේ ට්‍රේ එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ට්‍රේ එකේ මැද කූරක් තියෙනවා. ඉතින් ඩෝල් කේක් ට්‍රේ වෙළඳ පොලේ තියෙනවා මේ විදිහට මැද කූරක් නැති ට්‍රේ එකක්. ඉතින් මැද කූරක් නැති ට්‍රේ එක ගන්න එපා. එතකොට කේක් එක හොඳින් බේක් වෙන්නේ නැහැ. මේ වගේ මැද කූරක් තියෙන ඩෝල් කේක් ට්‍රේ එකක්ම මිලදී ගන්න වග බලා ගන්න. ඉතින් ඔයාලට පේනවා මේ ඩෝල් කේක් ට්‍රේ එක ටිකක් ගැඹුරුයි. ඉතින් ඒක නිසා අපි බැටර් එක මේකට දැම්මාම මැද තියෙන බැටර් එක හරියට බේක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ වගේ කූරක් තියෙන ට්‍රේ එකක් හොයාගන්න බැරුණොත් ඔයාලට පුළුවන් මේ මැද තියෙනවා වගේ ඇලුමිනියම් බටයක් අරගෙන ඒක බැටර් එක මැදින් ගහන්න. ඉතින් ඒ විදියටත් ඔයාලට try කරලා බලන්න පුළුවන්. මොකද ගොඩාක් දෙනා කියනවා මේ වගේ මැද කූර තියෙන ඩෝල් කේක් ට්‍රේ එක හොයාගන්න අමාරුයි කියලා. ඉතින් මේ විදිහේ ට්‍රේ එකක් හොයාගන්න අමාරු කෙනෙක්ට ඒ ක්‍රමයක් පොඩ්ඩක් අත්හදා බලන්න පුළුවන්. ඊට පස්සේ මම අරගෙන තියෙනවා අඟල් 6 කේක් පෑන් දෙකක්. ඉතින් ඩෝල් කේක් ට්‍රේ එකට මට ග්‍රෑම් 750ක් දාන්න පුළුවන්. ඉතුරු 750 මම මේ ට්‍රේ දෙකට බෙදලා දානවා. ඒ කියන්නේ ග්‍රෑම් 375 ගානේ මම අඟල් 6 තැටි දෙකෙන් ඉතුරු ග්‍රෑම් 750 බේක් කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට හරියට කේක් තැටි සම්බන්ධව අවබෝධයක් තියෙනවා නම් මේ වගේ ඔයාලට පුළුවන් අවශ්‍ය බර ප්‍රමාණයට අවශ්‍ය තැටි තෝරගෙන මේ විදියට කේක් නිර්මාණයන් කරන්න. ඉතින් අපිට වෙළඳ පොලේ කිලෝ 1.5 කේක් තැටි ගන්න නෑනේ ඩෝල් කේක් තැටි. ඉතින් ඒක නිසා ග්‍රෑම් 750 ඩෝල් කේක් ට්‍රේ එකට ග්‍රෑම් 750ක් දාලා ඉතුරු බැටර් එක මේ විදියට අපිට කොටස් දෙකකට බෙදාගෙන කරන්න පුළුවන්. බටර් සහ පාන් පිටි තවරගෙන මේ කේක් තැටි තුන මම ලෑස්ති කරගෙන තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මම කිලෝ 1.5 කේක් බැටර් එක මේකට ඩිවයිඩ් කරලා දානවා. මේ තියෙන්නේ මම හදාගත්ත කිලෝ 1.5 රිබන් කේක් එක. ඉතින් මම කොටස් තුනකට මේ විදිහට බෙදාගත්තා. ඉතින් මුලින්ම මේ තියෙන්නේ ග්‍රෑම් 750ක් මම වෙන් කරගත්තා. ඊට පස්සේ බැටර් එකේ ඉතුරු ග්‍රෑම් 750 ග්‍රෑම් 375 ගානේ මේ විදිහට කොටස් දෙකකට බෙදාගත්තා. ඉතින් දැන් මම මේ ටික කේක් පෑන් තුනට දාගන්නවා. මුලින්ම ඔයාලා කිලෝ 1.5 කේක් බැටර් එකක් හදාගන්න. ඊට පස්සේ ඒකෙන් ග්‍රෑම් 750ක් අයින් කරලා ඒකට පින්ක් කලර් එක ඇඩ් කරන්න. ඉතුරු ග්‍රෑම් 750 දෙකකට බෙදන්න ග්‍රෑම් 375 ගානේ. ඊට පස්සේ වෙන වෙනම ඒ දෙකටත් රෝස පාට සහ කොළ පාට එකතු කරන්න. ට්‍රේ තුනට බැටර් එක දාගත්තට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ මේ ටික මේ විදියට පොඩ්ඩක් මේසෙ උඩට ටැප් කරන්න ඕනේ. ඉතින් අපි මෙහෙම කරන්නේ මොකද කේක් බැටර් එකේ තියෙන එයා බබල්ස් ටික එළියට යන්න. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලා මේක කරේ නැතු වුනහම ගොඩක් දෙනා කියනවා බේක් කරාට පස්සේ කේක් එක උඩින් පැලෙනවා කියලා. ඉතින් කේක් එක උඩින් පැලෙන්න විශේෂ හේතුවක් තමයි මේක ඔයාලා එයා බබල් අයින් කරේ නැත්නම් කේක් එක පැලෙන්න පුළුවන්. ඒක නිසා කේක් එක අවන් එකට දාන්න කලින් මේ විදියට මේසයට තට්ටු කරලා හොඳට එයා බබල් ටික අයින් කරන්න. ඊට පස්සේ මම අවන් එක සෙල්සියස් අංශක 165ට තමයි මම බේක් කරන්නේ. 165ට විනාඩි 10ක් ප්‍රී හීට් කරලා පැයක් මම බේක් කරගන්නවා. ඉතින් ඔයාලා 180ට බේක් කරනවා නම් 180ට විනාඩි 10ක් ප්‍රී හීට් කරලා විනාඩි 40ක් විතර බේක් කරගන්න. ඉතින් මගේ අවන් එකේ මට එක සැරේ කිලෝ 1.5ක් බේක් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම කිලෝ 1.5 ට්‍රේස් තුන අවන් එක ඇතුළට දාගෙන මේක බේක් කරගන්නවා.
ඉතින් අවන් ගැන කතා කරොත් අපි එක එක්කෙනා භාවිතා කරන අවන් වර්ග වෙනස්. ඉතින් ඒවැය තියෙන ටෙම්පරේචර් එකත් වෙනස්. ඉතින් ඒක නිසා ඔයාලා දැනගන්න ඕනේ කේක් එකක් බේක් කරලා හරියට ඔයාගේ අවන් එකේ උෂ්ණත්වය සහ කේක් එකක් බේක් වෙන්න යන කාලය කොච්චරද කියලා හඳුනා ගන්න. ඉතින් මම භාවිතා කරන්නේ බ්ලැක් හැන්ඩ් එක අවන් එකක්. ඉතින් 180ට නෙමෙයි මම බේක් කරන්නේ 165ට විනාඩි 60ක් බේක් කරාම මට කේක් එක හොඳට බේක් කරගන්න පුළුවන්. විනාඩි 60කට පස්සේ කේක් ටික බේක් වෙලා ඉවරයි. මම දැන් මේ ට්‍රේස් ටික oven එකකින් එළියට ගන්නවා. ඉතින් ඔයාලට ඊට පස්සේ පුළුවන් බාබකියු ස්ටික් එකක් මේ විදියට කේක් එක ඇතුළට ගහලා බලන්න. කූර තෙත ගතියක් වගේ එනවා නම් ඔයාලට තව විනාඩි 5ක් 10ක් මේ කේක් ටික බේක් කරගන්න පුළුවන්. කූර වේලිලා එළියට එනවා නම් ඒ කියන්නේ කේක් ටික හොඳටම බේක් වෙලා. ඉතින් මේ විදියට පුළුවන් නිවැරදිව ඔයාලට ඔයාලගේ කේක් ටික බේක් කරගන්න. ඒත් එක්කම ඔයාලට පේනවා ඇති මම බේක් කරගත්ත කේක් වල මතු පිට පොඩ්ඩක්වත් කළු වෙලා නැහැ. ඒ වගේම පොඩ්ඩක්වත් පැලිලත් නැහැ. ඉතින් ඒකට හේතුව තමයි අපි නියම විදියට, නිවැරදි විදියට අපේ oven එකේ උෂ්ණත්වය සහ ඒකට අපිට යන කාලය, කේක් එකක් බේක් වෙන්න යන කාලය හඳුනා ගැනීම. ඉතින් ඒක නිසා ඔයාලට මම කියන්නේ ගොඩාක් දිනාට oven පිළිබඳව ලොකු ගැටලුවක් තියෙනවා. ඉතින් හරියට කේක් එක බේක් කරගත්තේ නැත්නම් අපිට එතනින් එහාට ඒ වැඩේ කරන්න බෑ. ඉතින් ඒක නිසා හොඳින් මතක තියාගන්න ඔයාගේ oven එක නිවැරදිව හඳුනා ගන්න. කේක් එකක් දෙකක් බේක් කරනකොට ඔයාලට oven එකේ උෂ්ණත්වය සහ oven එකේ කේක් එකක් බේක් කරන්න යන නිවැරදිම කාලය හරියටම හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ විදියට ලස්සනට රන්වන් පාටට පොඩ්ඩක්වත් පැලෙන්නේ නැතුව ඔයාලට නිවැරදිව කේක් එකක් බේක් කරගන්න හැකියාව ලැබෙනවා. ඊට පස්සේ විනාඩි 10ක් විතර මම මේ විදිහට කේක් ටික නිවෙන්න තියලා කූලින් රැක් එකක් උඩට කේක් ටික දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලේසියෙන් ට්‍රේ එකෙන් කේක් එක ගැලවිලා එනවද කියලා. ඉතින් මම තෙල් කොළ භාවිතා කරන්නේ නැහැ. බටර් ටිකක් ගාලා ඊට උඩින් මම පාන් පිටි ටිකක් තවර ගන්නවා. ඉතින් එහෙම කරාම ඉතාමත් ලස්සනට කේක් එක ගැලවිලා එනවා. ඒත් එක්කම ඔයාලට පේනවා ඇති ඩෝල් කේක් එක පොඩ්ඩක්වත් පිච්චිලා නැහැ. ගොඩාක් ලස්සනට කේක් එක බේක් වෙලා තියෙනවා. ඉතින් මැද තියෙන කූර නිසා මේ විදියට ලස්සනට කේක් එක බේක් වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් මේ විදියට මම කේක් ටික පැයක් විතර හොඳින් නිවා ගන්නවා. ඊට පස්සේ තමයි කේක් ටික සෑන්ඩ්විච් කරලා ක්‍රම් කෝට් කරගන්නේ. මේක මට හදිසියෙන් ආපු ඕඩර් එකක්. අද කේක් එක හදලා හෙට හවස වෙනකොට ඩිලිවර් කරන්න ඕනේ. ඉතින් ඒක නිසා පැයකට පස්සේ තමයි මම මේක ක්‍රම් කෝට් කරන්න ගන්නෙ. ඉතින් මම මේ විදිහට දැති පිහියක් භාවිතා කරලා කේක් තැටියේ පියන මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා කොහොමද කේක් එකක් සෑන්ඩ්විච් කරන්න කියලා. ඔයාලට මේ වගේ දැති පිහියක් භාවිතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කේක් ලෙවල් එකක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් කේක් ලෙවල් එකක් හරියට නිවැරදිව පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එකත් මම ඔයාලට දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන්. ඉතින් මේක තමයි මම අද භාවිතා කරන කේක් ලෙවල් එක. ඉතින් මේ වගේ විවිධ වර්ගයෙන් ඔයාලට වෙළඳ පොලේ කේක් ලෙවලර්ස් ගන්න තියෙනවා. ඉතින් මුලින්ම මම කේක් එකේ උඩ කොටස මේ විදියට කපලා ඉවත් කරනවා. ඔයාලට පේනවා ඇති මේක මැද යකඩ කම්බියක් වගේ තියෙනවා. ඉතින් ඒක ආධාරයෙන් තමයි අපි කේක් එක කපලා ඉවත් කරගන්නේ. ඉතින් මේ ලෙවල් එකේ දෙපැත්තේ තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට. ඉතින් මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අවශ්‍ය උස ප්‍රමාණය. ඔයාට කපන්න අවශ්‍ය උස ප්‍රමාණය මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න දෙපැත්තෙම එක විදියට නම්බර්ස් ගාලා තියෙනවා. ඉතින් ඒක නිසා අපිට ගොඩාක් ලේසි මේක දෙපැත්තම එක සමානව හදාගන්න. මේ විදියට අඟල් 6 කේක් දෙකම මම එක සමානව කපා ගන්නවා. ඉතින් ඔයාලට මේ විදියට ලෙවල් එකක් නැත්නම් ඔයාලට මේ වගේ දැති පිහියක් උනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මතක තියාගන්න ඕනේ අපි කේක් එකක් ලෙවල් කරනකොට හරි ලෙවල් එකට ලෙවල් කරගන්න ඕනේ. එහෙම නැත්නම් කේක් එක ඩෙකොරේට් කරාට පස්සේ කේක් එක ඇදෙට පේන්න පුළුවන්. අඟල් 6 කේක් දෙක ලෙවල් කරගත්තට පස්සේ මම ඩෝල් කේක් එක තමයි ලෙවල් කරගන්න හදන්නේ. ඉතින් මේකත් කේක් එකේ උසේ ප්‍රමාණය හැටියට මම කොටස් 3කට කපා ගන්නවා. ඉතින් ඔයාලට කේක් ලෙවල් එක ආධාරයෙන් මේ දේ ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. ඩෝල් කේක් එකත් මම මේ විදියට කොටස් 3කට එක සමානව කපා ගත්තා. ඉතින් ඊට පස්සේ දැන් ක්‍රම් කෝට් කරන්න තමයි ලෑස්ති වෙන්නේ.
මුලින්ම කේක් බෝඩ් එකේ අයිසින් ටිකක් මේ විදිහට ගාගත්තා. ඉතින් මම මේ වගේ පයිපින් බෑග් එකකට අයිසින් දාගත්තා. ගොඩාක් ලීසියෙන් අපිට අයිසින් ටික කේක් එකට දාගන්න පුළුවන්. අඟල් 6 එක කේක් එකක් අරගෙන කේක් බෝඩ් එක මැදින් මේ විදිහට මම තියාගන්නවා. ඊට පස්සේ මම මේකට sugar syrup එක භාවිතා කරනවා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා ඇති sugar syrup එක හදන්නේ කොහොමද කියලා. සීනි වතුරයි එකට එකේ අනුපාතය, ඒ කියන්නේ එක සමානව අරගෙන සීනි කෝප්පයක් ගන්නවා නම් වතුර කෝප්පයක් අරගෙන හොඳට උතුරවලා නිවලා තමයි sugar syrup එක හදාගන්නේ. ඉතින් sugar syrup එක භාවිතා කරන්නේ අපි කේක් එකේ moisture එක තියාගන්න. ඊට පස්සේ sugar syrup එක දැම්මට පස්සේ මම icing layer එකක් මේ විදිහට දාගෙන ඊට පස්සේ නැවතත් ඒක උඩින් ඊළඟ අඟල් 6 කේක් එක තියාගන්නවා. ඊට පස්සේ නැවතත් sugar syrup එක දාලා ඒකට උඩින් icing layer එකක් දාගන්නවා. ඊට පස්සේ තමයි doll cake tray එකෙන් හදාගත්ත කේක් එක මේක උඩින් තියාගෙන යන්නේ. ඉතින් ලොකු කොටසේ ඉඳන් මේ විදිහට උඩට මම පිළිවෙලට තියාගෙන යනවා. හැම layer එකකටම මම sugar syrup එක සහ icing layer එකක් මේ විදිහට දාගන්නවා. ඉතින් ඔයාලා මේ විදිහට උස කේක් එකක් stack කරනකොට කේක් ටික එක සමානව තියාගෙන යන්න උත්සාහ කරන්න ඕනේ. එහෙම නැත්නම් කේක් එක එක පැතිවලට ඇද වෙන්න පුළුවන්. ලේස් ඔක්කොම ටික එකතු කරාට පස්සේ මේ කේක් එකේ සම්පූර්ණ උස අඟල් 8ක් වෙනවා. ඉතින් කේක් එක ටිකක් උස නිසා පළවෙනි ලේයර් එකේ ඉඳලා ඔයාලා එක සමාන විදියට කේක් එක උඩට තියාගෙන යන්න ඕනේ. ලේයර්ස් ටික එක කෙලින් තියාගත්තට පස්සේ මම මුළු ලේයර්ස් ඔක්කොම එකතු කරලා මේ විදියට බාබකියු ස්ටික් එකක් ඇතුළට ගහ ගන්නවා. ඊට පස්සේ තමයි මම ක්‍රම් කෝට් කරන්න පටන් ගන්නෙ. මොකද එතකොට අපි ක්‍රම් කෝට් කරනකොට කේක් ලේයර්ස් ටික එහාට මෙහාට යන්නේ නැහැ. දැන් පයිපින් බෑග් එක ආධාරයෙන් මම සම්පූර්ණ කේක් එක පුරාවටම අයිසින් ගාගෙන කේක් එක ක්‍රම් කෝට් කරගන්නවා. අපි මේ බාබකියු ස්ටික් එක කේක් එක හොඳින් හයි වෙනකන් විතරයි තියාගන්නේ. කේක් එක ශීතකරණයේ දාලා එළියට ගත්තට පස්සේ අපි මේ බාබකියු ස්ටික් එක මෙතනින් අයින් කරනවා. ඊට පස්සේ බාබකියු ස්ටික් එකේ වැඩි කොටස මේ විදිහට මම කපලා අයින් කරලා මේක මම ශීතකරණයේ යට කොටසට දානවා. හෙට උදේට කේක් එක ඩෙකරේට් කරන්න ගන්නකම් මම අද මුළු රෑම මේක ශීතකරණයේ යට කොටසේ තමයි තියෙන්නේ. ඉතින් ශීතකරණයේ යට කොටසේ තියන්න කිසි දෙයකට බය වෙන්න අවශ්‍ය නැහැ. අපි ඩෙකරේට් කරනකොට කේක් එක room temperature එකට එනවනේ. එතකොට කේක් එක නිකම්ම soft වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම ඊළඟ දවසේ උදේ මම කේක් බෝඩ් එකත් මේ විදිහට cover කරගත්තා. ඊට පස්සේ මම යටට ඩමියක් තියලා මේක මගේ ඇහි මට්ටමට එන තරමට උසට තියාගත්තා. ඉතින් අපි ROSSET එකෙන් තමයි අද මේ කේක් එක ඩෙකරේට් කරන්න යන්නේ. එතකොට කේක් එක ඇහි මට්ටමේ තියෙන්න ඕනේ. ඉතින් ROSSET එකෙන් ඩෙකරේට් කරනකොට අපි ඉස්සෙල්ලාම පටන් ගන්න ඕනේ කේක් එක පිටිපස්සෙන්. ඉතින් මුලින්ම මම අයිසින් එක තද රෝස පාටින් තමයි කලර් කරගන්නේ. ඉතින් 1M ටිප් එක භාවිතා කරලා තමයි මේක කරන්නේ. ඉතින් අපි මේ විදිහට පයිපින් බෑග් එක අල්ලගෙන කේක් එකට ගෑවෙන විදිහට තමයි මේ විදිහට ROSSET එක දාන්න ඕනේ. 1M නොසල් එකේ තුඩ කේක් එකට ගෑවෙන විදිහට තියාගෙන ඊට පස්සේ තමයි අපි මේ විදිහට ROSSET එක වටේට දාන්න ඕනේ. ඉතින් ගොඩාක් අය කියනවා කේක් එකේ ROSSET එකෙන් ඩෙකරේට් කරාම ටිකක් වෙලා යනකොට මල් ගැලවිලා බිමට හැලෙනවා කියලා. ඉතින් එහෙම වෙන්නේ ඔයගොල්ලෝ නියමිත විදිහට අයිසින් එක හදාගත්තේ නැති වුණාම ඒත් එක්කම හරියට කේක් එකට ගෑවෙන විදිහට මල පයිප් කරේ නැති වුණාම. ඉතින් මම පළවෙනි වටය මේ විදිහට තද රෝස පාටින් ඩෙකරේට් කරගෙන යනවා. මට පුරුදු නිසා මම මේ විදිහට එක දිගට ROSSET එක දාගෙන යනවා. ඉතින් ඔයාට ටූත් පික් එකකින් කේක් එක වටේට ලයින් එකක් ඇඳලා එක උසට ලයින් එකක් ඇඳලා ROSSET එක දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ හිඩස් තියෙන තැන් ඒ පාටින්ම මම මේ විදිහට පොඩි ස්ටාර් එකක් තියාගෙන යනවා. අපි මේ කේක් එක කරනකොට හිඩස් පේන්න තියන්නේ නැහැ. ඒක නිසා ඒ පාටින්ම ඒ හැම හිඩසක්ම වහගන්න ඕනේ. ඊට පස්සේ දෙවනි කලර් එක මට ටිකක් පාට අඩුවට ඕනේ. ඉතින් කලින් භාවිතා කරපු කලර් එකටම තව සුදු පාට අපි normal butter icing ටිකක් දාලා මම ඒකේ කලර් එක අඩු කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි අපි කලර් එක ටිකින් ටික අඩු කර කර උඩට ROSSET එක දාගෙන යන්නේ. ඉතින් 1M nozzle එකම භාවිතා කරලා තමයි මම ඒකත් කරන්නේ. ඉතින් මම මේ වගේ ස්පැචුලා එකෙන් හොඳට අයිසින් එක ස්මූත් කරගන්නවා. එතකොට තමයි අපිට ලස්සනට ROSSET එක දාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ විදිහට ROSSET එකෙන් කලර්ස් අඩු වෙන්න ඩෙකරේට් කරනකොට අපිට 1M nozzle කීපයක් තියෙන්න ඕනේ. එතකොට ලේසි. ඉතින් පයිපින් බෑග් 3-4කට මම 1M nozzle 3ක් දාගෙන
පයිපින් බෑග්ස් ටික ලෑස්ති කරගෙන තමයි ඉන්නේ. ඉතින් මම දෙවෙනි කලර් එකත් මේ විදියට එක ලයින් එකක් මේ විදියට දාගෙන යනවා. ඊට පස්සේ හිඩස් තියෙන තැන් මේ විදියට පුරවගෙන යනවා. ඉතින් ඊළඟට මට මීටත් වඩා ටිකක් අඩු පාටක් ඕනේ. ඉතින් ඒ කලර් එකට මම තවත් බටර් අයිසින් ටිකක් එකතු කරලා කලර් එක මේ විදියට අඩු කරගන්නවා. ඉතින් ඒකත් මම 1M nozzle එක භාවිතා කරලා ඒ ලයින් එකත් රොසෙට් එක දාගන්නවා. මේ වගේ ෂේඩ් එක ටිකෙන් ටික අඩු වෙන විදියට මම අයිසින් එක හදාගෙන සම්පූර්ණ කේක් එකම කවර් කරගන්නවා. ඉතින් ගොඩාක් දෙනා මගෙන් අහලා තිබ්බා අයිසින් වල කලර් එක ෂේඩ් එක වැඩි එකේ ඉඳලා අඩු එක වෙනකන් හදාගන්නේ කොහොමද? ඒකට අපි වෙන වෙනම කලර්ස් එකතු කරන්න ඕනද කියලා. ඉතින් එහෙම අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ මුලින්ම මේ වගේ තද කලර් එක හදාගන්න. ඊට පස්සේ ටිකෙන් ටික ඒකට වැඩිපුර බටර් අයිසින් එකතු කර කලර් එක අඩු කරගන්න. ඉතින් මේ විදියට අපිට කලර් එක වැඩි ෂේඩ් එකේ ඉඳලා අඩු ෂේඩ් එකට වෙනකන් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ සම්පූර්ණ කේක් එකම ඩෙකොරේට් කරලා ඉවර කරගත්තා. දැන් මම මේ කේක් එක ෆ්‍රිජ් එකේ යට කොටසේ නැවතත් දානවා මේ අයිසින් එක හයි වෙන්න. ඉතින් අපි මේ විදියට ශීතකරණයට දාලා අයිසින් වලින් ඩෙකොරේට් කරපු කේක් එකක් හොඳින් සෙට් කරගන්න ඕනේ. ඉතින් ගොඩාක් අය කියනවා ශීතකරණයට දාපු කේක් එකක් එළියට ගත්තාම දිය වෙනවා කියලා. ඉතින් කේක් එක පැය 3-4ක් හොඳින් හයි වුණා නම් එළියට ගත්තට පස්සේ දියවීමේ සම්භාවිතාව අඩුයි. ඒ කියන්නේ අපි නිවැරදි ක්‍රමයට අයිසින් එක හදාගෙන මේ විදියට අයිසින් වලින් කේක් එකක් ඩෙකොරේට් කළොත් ශීතකරණයේ තියලා එළියට ගත්තට පස්සේ කේක් එක දිය වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලා මතක තියාගන්න මේ වගේ අයිසින් වලින් ඩෙකොරේට් කරපු කේක් එකක් ශීතකරණයේ පැය 3-4ක් හොඳින් තියලා ඔයාලා එළියට ගන්න. කේක් එක ෆ්‍රිජ් එකේ තියෙනකොට ගලක් වගේ හයි වෙනවා. ඊට පස්සේ අපි ඩෙකොරේට් කරන්න කේක් එක එළියට ගත්තට පස්සේ පැය 3-4ක් අපි කේක් එක දිගටම එළිය තියාගන්නවනේ. ඉතින් එතකොට නැවතත් සාමාන්‍ය විදියට කේක් එක සොෆ්ට් වෙනවා. ඒක නිසා කේක් එක හයි වෙනවා කියන එකට බයක් තියාගන්න අවශ්‍ය නැහැ. කේක් එක රූම් ටෙම්පරේචර් එකේ තියෙනකොට ඉබේටම සොෆ්ට් වෙනවා. රොසෙට් එකෙන් ඩෙකොරේට් කළේ උනාට පස්සේ මම මේ වගේ එඩිබල් පර්ල්ස් ටිකක් අරගෙන කේක් එකේ හැමතැනම තනින් තන මේ විදිහට තියාගන්නවා. ඉතින් ඊට පස්සේ තමයි මම කේක් එක ශීතකරණයට දාන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් නම් රැයක් වුණත් කමක් නැහැ. මේක ශීතකරණයේ තියලා හොඳට සෙට් කරලා ගන්න. ඊළඟ දවසේ ඔයාලට පුළුවන් ඉතිරි ඩෙකොරේෂන්ස් ටික කරන්න. ඉතින් දැන් මම මේ විදිහට පර්ල්ස් ටික ඔක්කොම තියාගත්තට පස්සේ පැය 3-4ක් වගේ තමයි මට අද තියාගන්න පුළුවන්. මට ලොකු කාලයක් නැහැ. ඒක නිසා පැය 3-4ක් මේක ෆ්‍රිජ් එකේ දාලා මම හොඳින් සෙට් කරලා ගන්නවා. පැය 4කට විතර පස්සේ මම කේක් එක එළියට ගත්තා. ඉතින් මේ තියෙන්නේ මම අද ඩෙකොරේට් කරගත්ත ඩෝල්. ඉතින් මම කලින් කරපු ඩෝල් කේක් එකේ තියෙනවා මම කොහොමද මෙයාගේ මේ උඩ කොටස ෆොන්ටන්ට් වලින් කවර් කරගත්තේ කියලා. මම ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට බලා ගන්න. ඉතින් මම ඊට පස්සේ ඩෝල්ව මේ විදියට කේක් එක මැදින් ගහ ගන්නවා. කේක් එක මැදින් ගහගත්තට පස්සේ මම පුංචි ස්ටාර් නොසල් එක තියෙන ටිප් එකක් අරගෙන තද රෝස පාටින් මෙයාගේ ඉන වටේට ඩෙකොරේට් කරගන්නවා. ඉතින් මේ විදිහට මම කේක් එක ඩෙකොරේට් කරලා ඉවර කරගත්තා. ඔයාලට පුළුවන් කේක් එක එක සැරේම ඩෙකොරේට් කරලා ෆ්‍රිජ් එකට දාන්න. මොකද අද මම ඩෝල්ගේ උඩ කොටස කවර් කරගෙන තිබ්බේ නැහැ. ඒක නිසා මම කේක් එක ෆ්‍රිජ් එකේ දාලා ඊට පස්සේ තමයි ඩෝල්ගේ ඇඳුම කෑල්ල හදාගත්තේ. ඉතින් ඔයාලට ඩෝල්ගේ ඇඳුම කෑල්ල කවර් කරගෙන මුලින්ම තියාගන්න පුළුවන්. ඊට පස්සේ එක සැරේ රොසෙට් එකෙන් කේක් එක කවර් කරලා ඩෝල්වත් හයි කරලා කේක් එක සම්පූර්ණයෙන්ම ඉවර කරලා ඔයාලට පුළුවන් එක සැරේම ශීතකරණයට දාන්න. ඊට පස්සේ කස්ටමර් කේක් එක ගන්න එන්න පැයකට එකමාරකට විතර කලින් කේක් එක ෆ්‍රිජ් එකෙන් එළියෙන් අරගෙන තියන්න. ඊට පස්සේ කස්ටමර් කීපයකින් කේක් එක කපනකොට සාමාන්‍ය විදියටම කේක් එක සොෆ්ට් වෙලා තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකනොත් ඔයාලට නොදන්න දේවල් ගොඩාක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. එහෙනම් ඉතින් තවත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලව හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.